යාළුවනේ මං ඔය ජනරාජ කියන එකා ගැන ගොඩාක් දේවල් හොයලා බලව්වා. හරිද? හොයාගෙන බලාගෙන යද්දී මූ මචං අර බදුල්ලේ රිමාන්ඩ් එකේ ඉඳලා තියෙනවනේ. මූට රිමාන්ඩ් එක ඇතුලේ ඉද්දී කොල්ලෝ හොඳට කපලා තියෙනවා. දන්නවද? උඹලා දන්නේ නෑ නේද? දන්නේ නැත්නම් මගෙන් අහගනි. කොල්ලෝ මූට හොඳට කපලා තමා එළියට එවලා තියෙන්නේ. හරිද? රිමාන්ඩ් එක ඇතුලේ ඉද්දී. ඒකොල්ලා මූ ගමේ ඉන්න ගෑනුන්ගේ පස්ස මිරිකන්නත් ගිහිල්ලා කේස් ගොඩක් දාගෙන රිමාන්ඩ් එකට ගියපු එකෙක්. හරිද? ගමේ ගෑනුන්ටවත් ඉන්න දෙන්නේ නැති එකෙක්. හරිද? මූගේ ගමේ ගෑනුම කෝල් කරලා අපේ අතින් විස්තර ඔක්කොම කිව්වා. හරිද? තොට නෑ කියන්න බෑ කොහෙවත්. හරිද? තොට කොහොමත් කෙලවල තමයි අතාරින්නේ. මම කැන්ඩි අසේල. උඹ ඒක හොඳට මතක තියාගනින් ජනරාජා. උඹ හැප්පුණේ නරක එකෙක් එක්ක. හරිද? අනික උඹ වීඩියෝ එකක් දාලා තියෙනවනේ උඹගේ ගමට වරෙන් පුළුවන් නම් කියලා. හරිද? වලපෙනේටත් එනවා. හරිද? වලපෙනේට ඇවිල්ලා තෝව තෝගේ ගමේ ඉඳන් මෙහෙට් එක්කන් ඇවිල්ලා තොට ගහන්නේ බලාගනින්. හරිද? තෝ දන්නේ නෑ මම කවුද කියලා. මම යකෝ කැන්ඩි අසේල. අපේ අම්මා ඒ ගම නුවර, තාත්තා ඒ ගම කොළඹ මාලිගාවද්දේ. උඹ හොඳට මතක තියාගනින්. හරිද? ලෝවෙත් තෝගේ ගමට ඇවිල්ලා තෝව අරන් ඇවිල්ලා තොට ගහනවා නුවර ටවුන් එකේ තියලා. ගැහුවේ නැත්තම් ඉංජු ඉංජු කියපන්. අනිවාර්යෙන් ගහනවා පරිස්සම් යන් උඹ. හරිද? ගමේ ගෑනුන්ගේ පස්ස මිරිකන්න එපා යකෝ. පස්ස මිරිකලා තොට ඊයේ පෙරේදා ගුටි කාලා තෝ ඇතුළෙත් ගියානේ. ඈ දවස් දෙකක් රිමාන්ඩ් වෙලත් ආවනේ. ඌට කලින් අර එකෙක්ට ගහන්න ගිහලා මොකද්ද දෙද්දක් ගිහිල්ලා ඒකටත් ඇතුලේ ගිහිල්ලා ආවනේ. තෝගේ විස්තර ඔක්කොම අපිට එනවා. තෝ ගොඩාක් පරිස්සම් යන් ඈ. තෝව මේ Facebook එකෙමුයි TikTok එකෙමුයි දෙකෙන්ම එලවලා තමා මං නතර කරන්නේ. මම කැන්ඩි අසේලා. හරිද? හොඳට මතක තියාගනි. උඹට ලොවෙත් කෙලවනවා. හරිද? හා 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 කැන්ඩි අසේල. උඹ මං ගැන හොයලා බැලුවා. අනේ මේ පලයන් යන්න උඹ රොයිටර් පුවත් සේවයේද උඹට මේ මේ ඔත්තු දෙන්න අපේ ගමෙන්. උඹ කවුද බං උඹට ඔත්තු දෙන්න? උඹට වෙලාවට මේ ඔත්තුව උඹට ලබා දෙන්න කවුද මේ අපේ ගමේ ඉන්නේ? පලයන් බං යන්න අපේ ගමේ උන් උන්ගෙන් තොට ඔත්තු ගන්න මේ මේ උඹ කියලා මේ මහා ලොකු චරිතයක් නෙවෙයිනේ. නිකන් උඹගේ මේ බේරිල්ලට අරවා මේවා රෙද්දේ බොරු කතා නම් කියාගෙන එන්න එපා බං. උඹ ඔය පම්පෝරි ගහන්නේ උඹ කොහොමත් පම්පෝරි ජංගි අසේලනේ. පම්පෝරි ජංගි අසේලගේ වැඩේ පම්පෝරියක් ගහලා මේ අනුන්ට කෙලවන එක. නිකන් බොරු කතා කියන එක. මං අනික බය වෙන්නෙත් නෑ. මට කාගෙන්වත් ඇති රෙද්දවල් වලින් වැඩකුත් නෑ. මට කාගේවත් පැත්තක් වැඩකුත් නෑ. මට මුකුත් වැඩකුත් නෑ. මට උඹ කේස් එකකුත් නෑ. උඹ මට කෙලවන්න ආපු දවසට තමයි උඹට කෙලවෙන්නේ. මං බයගුල් වෙන්නේ නෙවෙයි උඹ වගේ. කරන්න ගියොත් කරන දේ කළාම පෙන්නනවා. කියන්න ගියොත් ඇත්තම කියනවා. හැම දෙයක්ම මං රියල් කරනවා. රියල් ඒ කියන්නේ මම එඩිට් කරනවා තමයි. ඒක ඉතින් රියල් එකක් නෙවෙයි. ඒක මං බොරු කියනවා නෙවෙයි. මං ඇත්ත කතා කරන මනුස්සයා. මම කරොත් ඒ දේ ඇත්තටම කියනවා. මට කෙල්ලෙක් ගේන්න වුණොත් ලයිව් එකට මං ගෙනල්ලත් පෙන්නනවා. උඹට වගේ පුකවල් මිරිකා මිරිකා ඉන්න මට උවමනාවකුත් නෑ. රිමන්ඩ් එකේ ඉඳිද්දි කොල්ලෝ කැපුවා කියලා නිකන් බොරු කතා හදා හදා උඹ නිකන් බොරුනේ කියන්නේ. හරි මේකත් අහපන්. එතකොට උඹ කියලා තියෙනවා දවස් දෙකක් රිමාන්ඩ් එකේ ඉන්නවා කියලා උඹ ඔය කියන්නේ. දවස් දෙකක්. ඒ වගේ නිකන් පොන් එක වගේ දවස් දෙකක් නෙවෙයි බං. අවුරුද්දකට කිට්ටු අවුරුද්දක් දවස් 14ක් මාස 6ක් එක පාරක් නෙවෙයි හත් අට පාරක් හිටපු එකෙක්. කලින් වීඩියෝ එකේ කියලා තිබ්බේ මේ කෙල්ලෝ කියනවලු නගින්නේ නෑ කියලා කතාවක් උඹ මට කියලා තිබ්බේ. අනේ මේ පලයන් බං යන්න. උඹ උඹට කතා කරන්න ඉන්නවා අපේ ගමේ කෙල්ලෝ විශේෂයෙන්ම. කවුද කතා කරන්න ඉන්නේ? හරිම එකා කතා කරන්න. හරිම එකා තොට කතා කරන්න. තෝ නාකි ගෑණියෙක් දැම්මලා අර මේ මොකද්ද වීඩියෝ එකක් කරලා තිබ්බේ මට මගෙත් එක්ක එන ගෑණි තොට පුළුවන් දෙයක් ඔය මගේ ජීවිතේ තියෙන කරන්න. එතකොට මේ සමන්ත පුලසිංහ කියලා උඹටම ගැලපෙන එකෙක් දාලා තියෙනවා කමෙන්ට් එකක්. ලොකු දෙයක් මචං ඌට මොනවා හරි කරලා දාපන් කියලා. අඩෝ සමන්ත පුලසිංහ පොන්නයෝ තෝ අහපන්. තෝ අත් දෙකට වලලු දෙකක් දාගෙන බෙල්ලට මේ මාලයක් දාගෙන මේ ගෑණියෙක් වගේ සාරියක් ඇඳගනින්. තොට එච්චරයි අඩු. හරිද? හරියට කොන්ට්‍රැක්ට් එකක් බාර දීපන්. මේ ගෑනු වගේ උන්ට කොන්ට්‍රැක්ට් බාර දෙන්න එපා. ටිකක් පණ තියෙන නියම චණ්ඩියෙකුට කොන්ට්‍රැක්ට් එක බාර දීපන්. හරි? මේ කැන්ඩි අසේල වගේ ගෑනු වගේ වැඳෑරෙන එකෙක්ට. කෝ ඉතින් ආවද වලපනේට පුළුවන් නම් එන්න කියපන්. බය නෑ දැම්ම වුණත් එන්න කියපන්. මේ දැන් එන්න කියපන්. යකෝ 50ක් අරන් ආවත් තනියම ආවත් මං නම් බය වෙන්නේ නෑ. නැගිට ගන්න බැරි වෙන්න කෙලලා දාන්න බල්ලට. ඇද ඇවිදිනවා යකෝ මං මේක පුරාම තෝව. උඹ දන්නේ නෑ කවුද කියලා ගම වටේම ඇද ඇවිදිනවා ලණුවක් දාලා අත් දෙකට. උඹ දන්නේ නෑ කවුද කියලා උඹ ධනරාජගේ හැටි නොදැන තමයි ඔය හැප්පෙන්නේ. උඹ හැප්පුණේ මේ පාර හරි එකෙක් එක්ක නෙවෙයි වෙන උන් එක්ක හැප්පෙනා වගේ නෙවෙයි යකෝ ධනරාජත් එක්ක හැප්පුණොත්. උඹට ICU එකේ නවතින්න වෙන්නේ..